අපි මේ Google Gemini use කරලා තමා thumbnail එකේ තිබ්බ විදිහට ජෙනරේට් කරගන්න යන්නේ. මම ඉස්සෙල්ලාම prompt එක මෙන්න ඩොක් එකේ දාන් තියෙනවා. මේක අපි කොපි කරගමු prompt එක. කොපි කරා Command C නැත්තම් Control C ඔබා ගත්තා. ඊට පස්සේ අපි Gemini යන්න ඕනේ. මම මේකේ link එක දාලා තියන්නම් Gemini ගැන වැඩි දන්නේ නැත්තම්. ඊට පස්සේ මේක ඇතුලේ inverted commas දෙක අයින් කරගමු. ඊට පස්සේ ගන්න තියෙන සුළු දෙයක් මේකේ city කියලා තියෙන තැන් ටික ඔයාට ඕන city එකත් එක්ක මාරු කරගන්න තමයි තියෙන්නේ. කොළඹ කොළඹ ශ්‍රී ලංකා කියලා දාමුකෝ ඕකටත්. ඊට පස්සේ මෙතනත් සිටි එකක් තියෙනවා, ඒකත් රිප්ලේස් කරගත්තා. මෙහෙම මෙහෙම මේ වචනෙන් වචනයට යන්නේ ඔයා ඔප්ෂන් නැත්නම් ඕල්ට් ඔබාන් හිටියම යන්න පුළුවන්. නැත්නම් කමාන්ඩ් ඔබාන් හිටියම ඔයාට කෙලින්ම යන්න පුළුවන් අයිනටයි අගටයි නැත්නම් මුළු වාක්‍යෙම අයිනටයි අගටයි. ඒක නිකන් ෂෝට් කට් එකක් මම පාවිච්චි කරන. ඊට පස්සේ මෙතන ඔයා මතක් කරලා මෙතන ෆාස්ට් නැතුව තින්කින් කියන මොඩල් එක සර්ච් කරලා තියන්න ඕන. ඊට පස්සේ එන්ටර් දෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අර පේනවා දැන් නම් ජෙනරේට් වෙලා ඉවරයි. කොළඹ ශ්‍රී ලංකා වල ඉලස්ට්‍රේෂන් පෝස්ටර් එකක් හැදලා තියෙනවා. ඔයාලා මෙතනින් කෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයා මොකක් හරි දෙයක් ටක් ගාලා ඉගෙන ගත්තා නම් ඔයාට යූස්ෆුල් ප්‍රොම්ප්ට් එකක් මෙතනදී හම්බුණා නම් ඔයා අපේ සබ්ස්ක්‍රයිබ් එක දාලා සපෝට් එකක් දෙන්න. ජය වේවා.